මේක සම්පූර්ණම ලොං ෆ්‍රොක් කලෙක්ෂන් එකක්. මේ කලෙක්ෂන් එකේම ප්‍රයිස් එක රුපියල් 1000ට ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. ඒ වගේම පුංචි නිවුස් එකක් දෙන්න තියෙනවා. ඔයාලට අපි කලින් ඩෙලිවරි සර්විසස් වලින් තමයි ඔයාලට පාර්සල් ආවේ. අද ඉඳන් මේ දවස් ටිකේම පෝස්ට් ඔෆිස් එක හරහා තමයි ඔයාලට දැන් පාර්සල් කලෙක්ට් වෙන්නේ. මොකද ගොඩක් රේට් වැඩි වෙලා තියෙනවා. ඒ හින්දා ගොඩක් පෝස්ට් ඔෆිස් එක හරහා තමයි ඔන්න ඔයාලට පාර්සල් මේ දවස් ටිකේම ගන්න වෙන්නේ. මොකද රේට් අඩු වෙද්දි අපි ඩෙලිවරි සර්විසස් වලට සර්විස් එක දෙනවා. දැනට ඔයාලට පෝස්ට් ඔෆිස් එක හරහා තමයි ඔයාලා දාන ඕඩර් හම්බ වෙන්නේ. මේ ෆ්‍රොක් කලෙක්ෂන් එක රුපියල් 1990යි. ලොං ෆ්‍රොක් තමයි තියෙන්නේ ඔක්කොම. ඒ වගේම කියන්න ඕනේ 65 35 කොටන් තමයි ඔක්කොම මැටීරියල්ස් ඇවිල්ලා තියෙන්නේ. මැටීරියල්ස් වල නම් කිව්වොත් එහෙම Italian crush, cool crepe, polo crush කියන ෆැබ්‍රික් දෙකෙන් තමයි මේ ඩ්‍රෙසස් ඔක්කොම වගේ අවුට් වෙලා තියෙන්නේ. මම ඔයාලට මුලින්ම පෙන්නන්නේ මෙන්න මේ ලොං ෆ්‍රොක් එක. මේක මීඩියම් ඉඳන් 2XL වෙනකන් අඳින්න පුළුවන් ෆ්‍රී සයිස් එකක් එන්නේ. මෙන්න මේක තමයි ඩ්‍රෙස් එකේ ඩිසයින් එක. මේක පෝලෝ ක්‍රෂ්. මෙන්න මේ විදිහට තියෙන්නේ ෆ්ලෙයර්ඩ් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ලොකු ෆ්ලෙයර්ඩ් එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ප්ලීට්ස් තියෙන්නේ. මෙන්න මෙහෙම ඩිසයින් එක යන්නේ. මම ඔයාලට මේ පැත්තෙන් දාලා තියෙනවා ඩිසයින් එක. මෙන්න මෙහෙම තමයි යන්නේ. මෙන්න මේක ස්මොක් කරලා තියෙන්නේ. ඒ වගේම පටි දෙකක් එනවා. මේක තමයි ෆස්ට් එකට තියෙන්නේ. මෙන්න මේක පෝලෝ ක්‍රෂ්. පෝලෝ ක්‍රෂ් ෆැබ්‍රික් එක බලන්න කොච්චර ලස්සනද කියලා. මෙන්න මේ විදිහට තියෙන්නේ. අත් නැති එකේ මෙන්න මේකක් තියෙනවා. මේක පින්ක් එකක්. මා ලස්සනයි ඩිසයින් එකක් තියෙන්නේ. මෙන්න බලන්න මෙන්න මේ විදිහට තමයි පින්ක් එක තියෙන්නේ. මා ලස්සනයි ඒකත්. ප්ලීට් තියෙනවා. මේකත් ස්මොක් කරලා තියෙන්නේ. මීඩියම් ඉඳන් 2XL වෙනකන් අඳින්න පුළුවන්. පටි තියෙන්නේ ඒකත්. මේකත් 1990 වෙන්නේ. මේක තියෙනවා ඉටලියන් ක්‍රෂ්. මේක ඉටලියන් ක්‍රෂ් බලන්න ලස්සන කොහොමද කියලා. මෙන්න මේක ඩිසයින් එක ඉටලියන් ක්‍රෂ්. මේකේ කලර් තියෙනවා හතරක්. මේකේ අත් තියෙනවා. අත් තියෙන ඩිසයින් එකේ කලර්ස් හතරක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක ඉටලියන් ක්‍රෂ්. මෙන්න මෙහෙම තමයි ඩිසයින් එක තියෙන්නේ. ඒකේ ෆ්ලෙයාඩ් එකක් තියෙනවා. ලොකු ලොකු ෆ්ලෙයාඩ් එකක් තියෙනවා. ඒ වගේම දෙපැත්තට ගැට ගහ ගන්න පටි දෙකක් එනවා ඒකේ. මෙන්න මේ විදිහට තමයි ඩිසයින් එක තියෙන්නේ. ඒකේ අත් තියෙනවා. ඒ වගේම ෂිපර් එකකුත් තියෙනවා පිටිපස්සට. මේ මෙන්න මෙහෙම ෂිපර් එකක් එනවා. මේ තියෙන ෂිපර් එක ඔයාලා මෙන්න මේ විදිහට අඟල් 6ක වගේ ෂිපර් එකක් තියෙනවා. ඔන්න ඔහොම පිටිපස්සෙන් තියෙන ඒක ගොඩක් ලේසි කට්ටියට මේක ෆිට් ඔන් කරන්න ගියාම ප්‍රශ්න තියෙනවා. නැත්නම් මෙන්න මේ විදිහට ෂිපර් එකක් අපි දාලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි ෂිපර් එක එන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆ්‍රන්ට් එක එන්නේ. ඔය විදිහට මේ පැත්තෙන් දෙපැත්තෙන් පටි දෙකක් එනවා. මේකත් ෆ්ලෙයාඩ් ෆ්‍රොක් එක. අද ඔක්කොම ෆ්ලෙයාඩ් තමයි. මේ තියෙන්නේ මේකත් ෆ්ලෙයාඩ් ෆ්‍රොක් එකක්. ඒකෙම යෙලෝ කලර් එක තියෙනවා. මෙන්න මේක තියෙනවා. මෙන්න මේක මේකේ සයිසස් එන්නේ large, XL, 2XL කියන සයිසස් වලින් තමයි තියෙන්නේ. ඔන්න ඔහොම තියෙන්නේ. ඒකෙම මේ කලර් එක තියෙනවා black and yellow. මෙන්න මෙහෙම තියෙන්නේ ෆ්ලෝරල් ඩිසයින් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට ඩිසයින් එක තියෙන්නේ. ඒකෙම කලර් සෙට් එක තියෙන්නේ. ඔන්න ඔහොම තමයි. ඒකේ තියෙන ලස්සන ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා ඒකේ. ඔන්න ඔහොම. ඊට පස්සේ මේක තියෙනවා. ඔයාලට මේ ඔක්කොම 1990 ආයේ ප්‍රයිස් දාන්න දෙයක් නෑ. 1990ම තමයි. ඔයාලට ගෙදරට ඩිලිවරි කරගන්න ඕන නම්බර් එක තියෙන සුපුරුදු නම්බර් එකම තමයි. ඒකට WhatsApp එකට ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන නමයි ගම ඇඩ්‍රස් එකයි කොන්ටැක්ට් නම්බර්ස් දෙකකුයි දාලා ඔයාලා සෙන්ඩ් කරාම දවස් 4ක් වගේ කාලයක් ඇතුළත ඔයාලා ගෙදරට ඩිලිවරි කරගන්න පුළුවන්. මේ හැම එකක්ම. මේක තියෙන black and white sleeveless එක මෙන්න මෙහෙම තියෙන්නේ. ඔන්න ඔහොම ෆ්ලෙයාර්ස් දාලා තියෙන ඔන්න ඔහොම තියෙන්නේ. මේකත් මීඩියම් ඉඳන් 2XL වෙනකන් අඳින්න පුළුවන්. මෙන්න මෙහෙම ස්ට්‍රෙච් වෙනවා. මේකේ ස්ලීව්ලස් එන්නේ මෙහෙම පටි දෙකක් තියෙනවා. ඔන්න ඔය ෆ්‍රොක් ටික තමයි තියෙන්නේ. මම හෙටත් දානවා ෂෝට් ෆ්‍රොක් එහෙම ඇවිල්ලා තියෙන ගොඩක්ම. ස්ටොක් එන එන විදියට මම ඔයාලට දාන්න. මේ තියෙන ඩ්‍රෙසස් වලට ඔයා කැමති මොකද්ද කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව ඔයාලා කැමති ඩ්‍රෙස් එක මොකක්ද කියලා ඔයාලා කැමති ඩ්‍රෙස් එකේ ෆොටෝ එකක් ගන්න අරගෙන WhatsApp නම්බරේ මෙන්න මේ නම්බර් එකට 077 240 10 19 කියන WhatsApp නම්බරේට ස්ක්‍රීන්ෂොට් එකත් එක්ක නමයි ගම ඇඩ්‍රස් එකයි කොන්ටැක්ට් නම්බර්ස් දෙකකුයි දාලා සෙන්ඩ් කරන්න. ඔයාලා දවස් 4ක් වගේ කාලයක් ඇතුළත ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන්. මේ හැම ගවුමක්ම ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන් දවස් 4ක් වගේ කාලයක් ඇතුළත ලංකාවේ ඕනම තැනකට.